පෙරදින තුඩුවෙන් ආරම්භ කරපු ලෝක සාමයේ පාගමන. දෙවැනි දවස උදේ 6:28ට ගමන් ආරම්භ. දැන් සාම විහාරයෙන් පිටත් වෙලා මේ යනවා. එහෙනම් ජය වේවා. ජය වේවා. යළි හමු වෙමු. උදේ 6:00මාරට චාවකච්චේරි වලින් පිට වෙනවා සාමය බලාපොරොත්තු වෙන. සාමය පාගමන. සාමය පාගමන ආරම්භ කරන්න යන්නේ අද 6:52 වෙලාව. ඉතින් යාළුවනේ ලෝක සාමයේ බලාපොරොත්තුව හතරවෙනි දවස අයියාකච්චි ඉඳන් දෙවුන්දර තුඩුවට ළඟා වෙනවා. පාරේ නම් කවුරුවත්ම නෑ. එහෙමනම් අද දිනේ පටන් ගම්ම මෙහෙම වෙද්දී මං හිතනවා අවසානයේ අද කිලිනොච්චි.